දැයරනේ ආයි වංගය පිළිගන්න එස්එම් වයි වෙද ඉන්නේ තවත් වීඩියෝකට මම මේ වීඩියෝ එක ගෙනාවේ ඕගොල්ලන්ට ඕගොල්ලෝ ස්ටේටස් ප්‍රයිවසි නැත්තම් ඕගොල්ලන්ට අවශ්‍ය කටයුතු විතරක් ස්ටේටස් යවන විදිය කියලා දෙන්න. ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් WhatsApp කියන ඇප් එක භාවිත කරන්නේ නැති මේ WhatsApp කියන ඇප් එකේ ස්ටේටස් එක ගැන තමයි මම මේක අද කතා කරන්නේ. මේ ස්ටේටස් කියලා කියන්නේ මොකද්ද කියලා මුලින්ම දැනගමු. ස්ටේටස් කියලා කියන්නේ ඕගොල්ලෝ ඕගොල්ලොන්ගේ වීඩියෝ එකක් නැත්තම් ෆොටෝ එකක් ඉන්න හැමෝටම එකින් දානට වඩා ලේසියි මේ ස්ටේටස් එක දැම්මොත් මොකද ඔක්කොම එකපාර බලා ගැනීම හැකියාවක් තියෙන නිසා. ඒකට තමයි මේ ස්ටේටස් කියලා එකක් මේ ඇප් එකේ හඳුන්වලා දීලා තියෙන්නේ. හොඳයි වැඩි අපි කතා කරන්න ඕනේ. අපි යමු වීඩියෝ එකට. ඕගොල්ලෝ මුලින්ම එකට ඕගොල්ලන්ගේ WhatsApp කියන ඇප් එක ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ WhatsApp කියන ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට උඩින් කොලම්ස් තුනක් බලා ගන්න පුළුවන්. මේ කොලම්ස් තුන තියෙන්නේ chat වගේම status call කියලා තමයි මේ කොලම්ස් තුන අපිට බලා ගන්න පුළුවන්. chat එක කරනදී සරලව කිව්වොත් chat කරන්න ගියන අපිට message එක ඒව යවන්න හැකියාවක් තියෙනවා මේ chat කියන එකේ. status කියන එක මම පැහැදිලි කළා. call කියල කියන්නේ ඔයගොල්ලෝ දන්නා call කියන දේ. අපි status එක මුලින්ම යන්න ඕනේ. මේ විදිහට ස්ටේටස් එක ගියාට පස්සේ ඕගොල්ලෝ මේ විදිහට ඕගොල්ලන්ට අලුතෙන් ආපු ස්ටේටස් බලා ගන්න හැකියාවක් තියෙනවා පල්ලෙහා කොටසෙදි. ඒ වගේම ඕගොල්ලන්ට උඩින් බලා ගැනීම එක හදන උඩ කෙරවලේ තියෙනවා ඉරි 33ක්. ඒ 33 ඕගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. 33 ක්ලික් කරාම ස්ටේටස් ප්‍රයිවසි කියලා එකක් තියෙනවා. නෙක් ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඕගොල්ලන්ට මේ තුනක් බලා ගන්න පුළුවන්. Who can see my status updates කියලා එක මයි කන්ටැක්ස් බස මයි කන්ටැක්ස් එක්සෙක් කියලා එකක් ඊළඟට ඔන්ලි ෂෙයා විත් කියලා 33ක් තියලා අපි මුලින්ම පළවෙනි එක ගත්තාම මයි කන්ටැක්ස් ඒ කියන්නේ මගේ ෆෝන් එකේ තියෙන කන්ටැක්ස් මම දැන් සෙන් කන්ටැක්ස් වල සේව් කරලා තියෙන අයට විතරක් මේ ස්ටේටස් පෙන්වන්න හැදීමේ හැකියාවක් තියෙන දෙවෙනි එකත් ඒ විදිහට අපිට ඒ කන්ටැක්ට් එකෙන් කැමති කට්ටියව තෝරලා දෙන්න මේකේ හැකියාවක් තියෙනවා. තුන්වෙනි එක අපිට මේ කන්ටැක්ට් එකේ තිබ්බන් නැතත් අපිට කාටද යවන්න ඕනේ කියලා මෙතනින් සිලෙක්ට් කර දෙයි. මේ තුනේම මේ වගේ සිලෙක්ට් ගන්න තියෙන්නේ නැහැ. දෙක විතරයි සිලෙක්ට් ගන්න තියෙන්නේ. මේ විදිහට අපිට ගන්න දේ සිලෙක්ට් කරලා මෙතන යට හරියක් තියෙනවා. අනේ හරිය ක්ලික් කරාම ඕගොල්ලන්ගේ සෙටින්ග්ස් එක හරියනවා. ඊපස් මෙතන ඒත් මරි අපි මෙතන ඩන් කියලා එකක් තියෙනවා. අනේ ඩන් කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට ස්ටේටස් එක දැම්මහම ඒ ස්ටේටස් එක යන්නේ ඒ කටියට විතරයි. ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් මම දන්නවා WhatsApp භාවිත කරන්න වැඩි WhatsApp තමයි ලේසිම ක්‍රමේ chat කරන්න. මේක ඕගොල්ලෝ දන්නේ නැත්නම් ස්ටේටස් ප්‍රයිවසි කරන ක්‍රමේ මම හිතන මේ වීඩියෝ එක ඕගොල්ලෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඕගොල්ලෝ යාළුවෙක් ඉන්නවා නම් මේ විදිහට දන්නේ නැති ඕගොල්ලෝ මේ වීඩියෝ ෂෙයා කරන්න ඒ කවුන්ට එක කියලා දෙන්න. ඒ වගේම මම අලුත් වැදගත් වීඩියෝ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න මගේ channel එක subscribe කරලා එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු.